Beauty and Health ටීකස් වෙතට ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලා එක්ක කතා කරන්න යන්නේ GTN කියන ඖෂධය ගැන. GTN කියන්නේ glyceryl trinitrate කියන එක. ඉතින් මේ GTN කියන්නේ ජීවිතාරක්ෂක ඖෂධයක්. මේ ඖෂධය ටැබ්ලට් විදියට, ස්ප්‍රේ විදියට, වගේම ඉන්ජෙක්ෂන් විදියටත් අපිට දකින්න තියෙනවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ මේ GTN වල ටැබ්ලට් කියන ආකාරය ගැන. GTN සාමාන්‍යයෙන් ලබා දෙන්නේ පපුවේ කැක්කුමට. ඉතින් නමුත් හැම පපුවේ කැක්කුමකටම මේ GTN ඖෂධයක් විදිහට ලබා දෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට ગેස්ට්‍රයිටිස් නිසා එන පපුවේ කැක්කුමට, එතකොට මාංශ පේශි වල ඉරීම නිසා ඇතිවන තත්ත්වයන් වලින් එන පපුවේ කැක්කුම් වලට මේ GTN ලබා දෙන්නේ නැහැ. GTN ලබා දෙන්නේ ඇන්ජයිනා කියන තත්ත්වයට. ඇන්ජයිනා කියලා කියන්නේ අපේ හෘදයට රුධිරය සපයන කිරීටක දමනේ තියෙනවානේ. චුටි රුධිර නාල. මේ රුධිර නාලවල හිරවීමක් වුණාම, ඒ රුධිර නාල කුඩා වීමක් වුණාම, එතකොට අපේ හෘදයට රුධිරය සැපීම අඩු වුණාම අපේ ඇතිවන පපුවේ කැක්කුමට තමයි අපි ඇන්ජයිනා තත්ත්වයක් කියලා කියන්නේ. ඉතින් කොහොමද මේ GTN වලින් අපේ පපුවේ කැක්කුම අඩු කරන්නේ? GTN නිසා අපේ රුධිරයේ නයිට්‍රික් ඔක්සයිඩ් ප්‍රමාණය ඉහළ යනවා. එතකොට අපේ රුධිර නාල වැසෝඩයිලේට් වෙනවා. ඒ කියන්නේ රුධිර නාල පළල් වෙනවා. එතකොට රුධිර ගමනාගමනය පහසුවෙන් කරගන්න හැකියාව ලැබෙනවා. නමුත් මේ රුධිර නාල පළල් වීම නිසා අපේ රුධිර පීඩනය පහත වැටීමක් සිදු වෙනවා. මේ පෙති මයික්‍රෝග්‍රෑම් 500 කියන ප්‍රමාණයෙන් තමයි තියෙන්නේ. තාම චූටි පෙත්තක් මේක බොන්න නෙවෙයි දෙන්නේ. මේක දිවයට තියාගන්න තමයි දෙන්නේ. මේ සඳහාම විශේෂිත වුණ බෝතලයක තමයි මේ පෙත්ත එන්නේ. මේක ඇම්බර් කලර් බොටල් එකක් කියලා අපි හඳුන්වනවා. ඉතින් මේ ඇම්බර් කලර් බොටල් එකක තමයි මේ පෙති එන්නේ. ඉතින් මේ GTN දෙන්නේ ඇන්ජයිනා කියන තත්ත්වවලටනේ. මේ ඇන්ජයිනා වර්ග කීපයක්ම තියෙනවා. variant angina, එතකොට microvascular angina, stable angina, unstable angina කියලා. ඉතින් variant angina කියනනම් ඊටමත් කලාතුරකින් ඇති වෙන තත්ත්වයක්. microvascular angina කියන්නේ අපේ කුඩා කිරීටක දමනය වල ඇති වෙන තත්ත්වයක්. මේක සාමාන්‍යයෙන් දියවැඩියාව, අදිරුධිර පීඩනය වගේ තත්ත්වවලදී වැඩි වෙන තත්ත්වයක්. එතකොට ස්ටේබල් ඇන්ජයිනා කියන්නේ සාමාන්‍යයෙන් අපි ස්ටේබල් ඉන්නවා නම් මේ ඇන්ජයිනා තත්ත්වය ඇති වෙන්නේ නැහැ. අපිට ලොකු මහන්සියක් දැනුනම, ලොකු දුකක් දැනුනම, නැත්නම් ලොකු සතුටක් දැනුනම තමයි මේ ඇන්ජයිනා වර්ගේ ඇති වෙන්නේ. එතකොට මේ ස්ටේබල් ඇන්ජයිනා ඇති වෙන්නේ මේ වගේ අපි ඉන්න තත්ත්වයේ වෙනසක් වුණාම. එතකොට අන්ස්ටේබල් ඇන්ජයිනා කියලා කියන්නේ අපි රෙස්ට් එකේ ඉන්න වෙලාවක උනත් ඇති වෙන්න පුළුවන්. ඒකට හේතුවක් කියලා නැහැ. ඒ කියන්නේ අපි ඉන්න විදිය වෙනසක් වුණාම නෙමෙයි මේ අන්ස්ටේබල් ඇන්ජයිනා ඇති වෙන්නේ. ඉතින් මේ ඇන්ජයිනා රෝග තත්ත්වයේ ලක්ෂණ මොනවද? පපුවේ කැක්කුමක් ඇතිවීම, පපුවේ තද ගතියක් ඇතිවීම, හුස්ම ගැනීම අපහසුතාවයක්, ඒ වගේම කෙටි හුස්ම ගැනීම, හොඳින් දහඩිය දැමීම, ඉතාමත්ම වැඩියෙන් දහඩිය දැමීම, එතකොට පපුවේ සිට යම් ස්ථාන වලට වේදනාවක් වගේ වේදනාවක් දැනීම මේ ඇන්ජයිනා කියන රෝග තත්ත්වයේ ලක්ෂණ. ඉතින් අපි දැන් බලමු මේ GTN කියන්නේ ජීවිතාරක්ෂක ඖෂධයක් කියවනේ. ඉතින් මේ GTN භාවිතා කරන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් GTN කියන්නේ අනිකුත් ඖෂධ වගේ නෙමෙයි. දැන් සාමාන්‍ය කෙනෙක්ට පපුවේ කැක්කුමක් එන්න පුළුවන් කෙනෙක්ට, කියන්නේ heart patient කෙනෙක් වෙලා ඉඳලා එයා discharge කරලා යද්දී එයාට තවත් ඖෂධ ලබා දෙනවා. මේ ඖෂධ මගින් කරන්නේ එයාට යාගේ රුධිර කැටි ඇතිවීම පාලනය කරලා එයාට සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න අවස්ථාව සලසලා දෙන එක. නමුත් එයාට කොයි වෙලාවක හරි ආයි පපුවේ කැක්කුමක් එන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී තමයි මේ GTN ඖෂධය භාවිතා කරන්න ඕන. නැතුව අනෙක් ඖෂධ වගේ මේක දිනපතා භාවිතා කරන ඖෂධයක් නෙමෙයි. ඉතින් ඒක නිසා මේක බොහොම හොඳින් අහගෙන ඉන්න ඕනේ මේක භාවිතා කරන විදිය ගැන. ඉතින් මේ ඖෂධය දැන් ඔයාලට පපුවේ කැක්කුමක් එනවා කියලා දැනුණාම මේ ඖෂධය ළඟ තියෙනවා නම් අරගෙන ඒක කාට හරි කියලා ගෙන්නගෙන හරි ඒක මුලින්ම බෝතලේ කඩලා එක පෙත්තක් පියනට දාලා ඒ පෙත්ත අරගෙන දිවයට තියාගන්න ඕන. විශේෂම දෙයක් තමයි ඔයාලට පපුවේ කැක්කුමක්
ආවම මුලින්ම කරන්න ඕන ළඟම තියෙන පුටුවක හරි ඇඳක හරි වාඩි වෙන්න. ඊට පස්සේ මේ බෙහෙත් එක අරගෙන ඒ බෝතලේ කඩලා එක පෙත්තක් තියනට දාලා ඒ පෙත්ත අරගෙන දිවයට තියාගන්න ඕනේ. විශේෂ දෙයක් තමයි ඔයා මේ කොච්චර කලබල අවස්ථාවක් වුණත් ඔයා මේ අනිත් පෙති අතින් අල්ලන්නේ නැහැ. එක පෙත්තක් පියනට දාලා ඒ පෙත්ත තමයි දිවයට තියාගන්න ඕනේ. මොකද ඔයා අනිත් පෙති ඇල්ලුවොත් ඒ පෙති වලින් වැඩක් නැති වෙනවා. ඒ පෙතිත් ඔක්කොම අයින් කරන්න වෙනවා. ඉතින් ඒක පෙත්ත අරගෙන දිවයට තියාගෙන විනාඩි 5ක් විතර බලන්න ඕන පපුවේ කැක්කුම සනීප වෙනවද කියලා. ඒ විනාඩි 5 ඇතුළත පපුවේ කැක්කුම සනීප වුණොත් ඔයා ආයෙ පෙති තියන්න ඕනේ නැහැ. ඒ පෙත්ත එක්කවට ගිලින්න පුළුවන් ඉතුරු ටික නැත්නම් එළියට දාන්න පුළුවන්. සමහර වෙලාවට මේ පෙත්ත දිවයට තියාගෙන ඉන්නකොට පපුවේ කැක්කුම සනීප වෙලා ඔළුවේ කැක්කුමක් වගේ එනවා. එතකොටත් ඔයා කරන්න ඕන පෙත්ත එක්ක ගිලින්න නැත්නම් මේක අයින් කරන්න. නමුත් දැන් පළවෙනි පෙත්ත දිවයට තියලා විනාඩි 5ක් ඇතුළත ඔයාගේ පපුවේ කැක්කුම සනීපුනේ නැත්නම් ඔයාට වෙනවා දෙවෙනි පෙත්තත් අරගෙන දිවයට තියාගන්න. ඒ පෙත්තත් අර විදිහටම පියනට දාලා එක පෙත්තක් අරගෙන දිවයට තියාගන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 5ක් විතර ආයෙ බලනවා පපුවේ කැක්කුම සනීප වෙනවද කියලා. ඒ සනීප වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් තුන්වෙනි පෙත්තත් අරගෙන දිවයට තියාගන්න. නමුත් මේ පෙත්තත් දිවයට තියලා විනාඩි 5ක් වගේ ඇදි සනීප වෙන්නේ නැහැ නම් ඔයා තවත් පෙති දිවයට තියන්නේ නැහැ. ළඟම තියෙන රජේ රෝහලකට යන්න ඕනේ. ඒ යන අතර මගදී ඔයාලට තව පෙත්තක් වගේ දිවයට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මේක කොච්චර වැදගත් ඖෂධයක්ද කියලා. ඉතින් පපුවේ කැක්කුමක් ආපු වෙලාවට මේ විදිහට තමයි ඔයා මේ පෙත්ත භාවිතා කරන්න ඕනේ. සමහර අවස්ථාවල් තියෙනවා වෛද්‍ය අධීක්ෂණය යටතේ පමණක් මේ GTN පෙති දෙකක් වගේ දිවයට තියාගන්න දෙන්න. නමුත් ඒ වගේ දේවල් කරන්නේ වෛද්‍ය අධීක්ෂණය යටතේ පමණයි. තවත් සමහර අය ඉන්නවා මේ පපුවේ කැක්කුම ආවම ගෙවල් වලදී නෙබියුලයිස් කරනවා. ඉතින් මේ නෙබියුලයිස් කරන්න යන්න එපා ගෙවල් වලදී. මේක අපිට රෝහලකදී විතරයි කරන්න පුළුවන් නෙබියුලයිස් කරන එක පපුවේ කැක්කුමකදී. මොකද මේකට ඔක්සිජන් පිටින් ලබා දෙන්න ඕනේ. මොකද නැත්නම් ඔක්සිජන් අවශෝෂණය අඩු වෙලා යනවා. ඉතින් ඒක නිසා ගෙවල් වලදී නෙබියුලයිස් කරන්න යන්න එපා. අනිවාර්යයෙන්ම ළඟම තියෙන රජයේ රෝහලට අරගෙන එන්න. මම මුලින්ම කිව්වා මේ පෙති එන්නේ ඇම්බර් කලර් බෝටල් එකක කියලා. ඉතින් මේ බෝතලේ තියෙන විශේෂත්වය තමයි මේකේ මූඩියේ තියෙන ඊයම් කවරයක්. ඉතින් මේ ඊයම් කවරේ ඩැමේජ් වුණොත් එහෙම ඔයා මේකට අලුතින් බෝතලයක් ගන්න ඕනේ. නැත්නම් මූඩිය අලුත් එකකට මාරු කරගන්න ඕනේ. මොකද එහෙම වුණත් ඒ පෙති වල ක්‍රියාකාරීත්වය අඩු වෙලා යනවා. අනිවාර්යයෙන්ම මේ බෝතලේම මේ පෙති තියාගන්න ඕනේ. වෙන කවරවල වෙන බෝතල් වල දාන්නේ නැහැ. මොකද එහෙම වුණොත් ඒ පෙති වල ක්‍රියාකාරීත්වය නැති වෙලා යනවා. ඒ වගේම මේක අපිට හදිස්සියකට අවශ්‍ය වෙන ඖෂධයක් නිසා අපි මේක යන තැන අරගෙන යන්න ඕන. අපි කොහේ ගියත් අරගෙන යන්න ඕන. නමුත් ඒ අරගෙන යද්දී අපි මේක අපේ ශරීරයේ තියෙන අපේ ඇඳුම් වල පොකට් වල මේක දාගන්නේ නැහැ. මොකද ශරීර උෂ්ණත්වය මේකට බලපාන නිසා. ඉතින් ඒකට අපි කරන්න ඕන අපේ බෑග් එකක පොකට් එක තමයි මේක දාගෙන යන්න ඕන. ඔයා වාහනයක වගේ යනවා නම් අවුව වැටෙන තැන්වල මේ බෝතලේ තියන්න එපා. තව දෙයක් තමයි සාමාන්‍යයෙන් ඖෂධයක් අපි ගත්තාම ඒකේ කල්ලිකෘත්‍රිමේ දිනයක් තියෙන එකයිනේ. ඒක පින්ට් කරලා තියෙන කල්ලිකෘත්‍රිමේ දිනය. නමුත් මේ ඖෂධය එහෙම නැහැ. මේ ඖෂධය අපි හිතමු බෝතලේ සීල් කැඩුවා කියලා. සීල් කැඩුවට පස්සේ ඒකට හොලං වදිනවනේ. ඉතින් එතකොට ඒක සති 8යි අපිට ඊට පස්සේ භාවිතා කරන්න පුළුවන්. ඒක ක්‍රියාකාරීත්වය අඩු වෙලා යනවා. ඉතින් සති 8කට පස්සේ කඩුව බෝතලෙන් වැඩක් වෙන්නේ නැහැ. අනිත් පෙති ටිකත් අයින් කරලා අපි අලුතින් පෙති අපේ රෝහලෙන් ඉල්ල ගන්න පුළුවන්. නැත්නම් අපි අලුතින්ම බෝතලයක් මිලදී ගන්න පුළුවන්. මේ බෝතලේ කඩපු නැති එකක් නම් ඒකේ කල්ලිකෘත්‍රිමේ දින වෙනකම්ම ඒක බලපෑවත්වනවා ඒ පෙතිවල ක්‍රියාකාරීත්වය. මේ බෝතල් තුළට පුළුන් ඊයම් වගේ සිලිකන් වගේ දේවල් කිසිම දෙයක් දාන්න එපා. එහෙම වුණොත් ඖෂධයේ ක්‍රියාකාරීත්වය අඩු වෙලා යනවා. ඉතින් මේ ඖෂධය අයත් වෙන්නේ නයිට්‍රේට් කියන කාණ්ඩයට. මේ කාණ්ඩයේ තවත් ඖෂධ තියෙනවා
isosarbide dinitrate ඒ වගේම isosarbide mononitrate කියලා. මේවා ඖෂධ විදියට පපුරියක් කොම පාලනය කරන්න දෛනික බෙහෙත් විදියට ලබා දෙනවා සායනික රෝගීන්ට. දැන් අපි බලමු මේ ඖෂධයේ side effects මොනවද කියලා. මේ ඖෂධයේ side effect විදියට හිස් රළය, රුධිර පීඩනය අධික ලෙස අඩු වීම, කර කැවිල්ල, නොසන්සුන් බවක් දැනීම, බිය ගතියක් දැනීම මේ වගේ side effect අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ඖෂධයෙන් කරන ක්‍රියාව ජීවිත ආරක්ෂක ක්‍රියාවක්. ඉතින් මේ වගේ side effect කොහොමත් හැම ඖෂධයකම තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා කියලා. ඉතින් ඔයාගේ ගෙදරත් මේ වගේ ඖෂධ භාවිතා කරන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ ඖෂධ භාවිතා කරන විදිහ ඔයාලත් දැනගන්න. මොකද ඒකෙන් ඔයාලට ජීවිතයක් බේරගන්න පුළුවන්. ඉතින් මේ වගේ වටිනා දෙයක් තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. ඔයාලට මොනවා හරි මේ ඖෂධ ගැන අත්දැකීම් තියෙනවා නම් ඒක පහලින් කමෙන්ට් කරන්න. ඔයාට ඖෂධ ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Thank you so much for watching.